කලිනොලි ජංක්ෂන් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද බලමුද එග් ෆ්‍රයිඩ් රයිස් එකක් කඩේටත් වඩා රසට ගෙදර කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. එන්නකෝ එහෙනම් මේ පැත්තට. මම මෙතන බාස්මති හාල් කෝප්ප 3ක් අරන් තියෙනවා. ඔයාලට මේ වෙනුවට කේරි සම්බහාල් උනත් අරගන්න පුළුවන්. මම රයිස් කුකර් කප් එකෙන්ම වතුර කෝප්ප 5ක් මේකට දාගන්නවා. හාල් වල වර්ගය අනුව වතුර ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඔයාලා කේරි සම්බ වගේ ගන්නවා නම් මීට වඩා වතුර එකතු කරගන්න ඕනි. බාස්මති හාල් වෙනවා නම් මේ විදියට ඔයාලා කප් එකෙන් වතුර දාන්න නැත්නම් මේ විදියට හාල් ටික හොඳට තුනී කරගෙන මැද ඇඟිල්ලේ පළවෙනි පුරුකේ භාගයක් වෙන්න වතුර තියාගන්න. ඒ ප්‍රමාණය වරදින්නේ නැහැ. පරිවෙන්න නැති වෙන්න ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට ලුණු තේ හැඳි එකක් දා ගන්නවා. තෙලුත් තේ හැඳි එකක් දාගෙන බත් එක උයාගමු. මේ විදියට මම බත් එක උයාගත්තා. දැන් ඔයාලා පරිස්සමින් මේ බත් එකේ ඇට ටික කැඩෙන්නේ නැති වෙන්න හොඳින් කලවම් කරගන්න ඕනි. බලන්න බත් එක බෙරි වෙලා නැහැ. ඇට වෙන් හොඳට තියෙනවා. දැන් මේක ඔයාලා ෆ්‍රිජ් එකේ උඩ කොටසේ ටිකක් වෙලා දාලා තියන්න පැයක් වගේ. එහෙම නැත්නම් ඊට කලින් දවසේ වෙලා ගන්න බත් එක. ඊට අමතරව මම මෙතන සුදු ලුණු බික් 5ක් විතර හොඳට තලලා පොඩියට කපලා තියෙනවා. ඉඟුරු චූටි කෑල්ල හොඳට තලලා පොඩියට කපාගෙන තමයි තියෙන්නේ. ලීක්ස් වල කොළ ටිකක් මම අරගත්තා. ඊට පස්සේ ලීක්ස් ගහෙම කඳ කොටස කැරට් අල එකමාරක් තමයි මෙතන මේ පොඩියට කපලා අරන් තියෙන්නේ. සැල් දිරි දණ්ඩක භාගයක්. මේකෙන් අපිට රසකාරක නොදා අපේ බත් එක ගොඩාක් රස කරගන්න පුළුවන්. මේක අපි එග් ෆ්‍රයිඩ් රයිස් නේ. මම ඒ හින්දා බිත්තර 3ක් මම මෙතන ගත්තා. ඒක ඔයාලා අඩු වැඩි කරලා අරගන්න. ඊට පස්සේ භාජනයක් ලිපේ තියලා තෙල් මේසෙ හැඳි 3ක් මම දාගන්නවා. ටිකක් ඉඩ තියෙන භාජනයක් ගන්න. එහෙම වුණාම බත්තට පොඩි වෙන්නේ නැති වෙන්න අපිට මේක හොඳට ෆ්‍රයි කරගන්න පුළුවන්. ලොකු තාච්චියක් වුණත් කමක් නැහැ. තෙල් ටික හොඳින් රත් වුණාම ඒකට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක අපි දාලා විනාඩියක් විතර සුවඳ එනකන් බැද ගන්න ඕනි. රන්වන් පාට වෙනකන් බදින්න එපා. එහෙම වුණොත් බත් එක කරරහක් එන්න පුළුවන්. සුවඳ එන්න පටන් ගත්ත ගමන්ම අපි මේකට අපේ සැල් දිරි ටික දාගන්න ඕනි. දාලා ඒකත් විනාඩියක් විතර පොඩ්ඩක් සුවඳ එනකන් තෙලේ බැදෙන්න දෙන්න. ඊට පස්සේ අපි ඒ ටික ඔක්කොම පැත්තකට කරලා අපි අපේ බිත්තර ටික දාගන්නවා. මේ විදියට බිත්තර ටික දාගෙන ඒක හොඳට ස්ක්‍රැම්බල් වෙනකන් හොඳට පොඩි කරගන්න. ගොඩාක් ලොකු කෑලි හිටින්න තියාගන්න එපා. එහෙම වුණොත් බත් එක රහ නැහැ. මෙන්න මේ වගේ පොඩි වුණාට පස්සේ ඔක්කොම ටික හොඳට කලවම් කරන්න. ඊට පස්සේ අපි මේකට අපේ කැරට් ටිකයි ලීක්ස් ගහේ කඳ කොටසයි එකතු කරගන්නවා. මේ ටිකත් ඔක්කොම හොඳට කලවම් කරලා විනාඩි 2ක් විතර ටෙම්පරාදු කරගන්න ඕනි. ගොඩාක් ඕවර් කුක් වෙනකන් තියාගන්න එපා. එහෙම වුණොත් බත් එක රහ නැහැ. විනාඩියක් විතර තියලා අපි ඒකට ලුණු තේ හැඳි එකමාරක්, ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක්, සෝයා සෝස් මේස හැඳි එකක් දාලා හොඳින් කලවම් කරනවා. ඔයාලා ලුණු රස අනුව එකතු කරගන්න. සෝයා සෝස් දාන හින්දා ලුණු පරිස්සමින් දාගන්න ඕනි. හොඳින් ඊට පස්සේ කලවම් කරලා මේකට අපි බත් ටික එකතු කරගමු. බත් ටික දාගත්තට පස්සේ ගින්දර හොඳටම වැඩි කරන්න.
වැඩි කරලා හොඳට කලවම් කර කර මේක හොඳට ෆ්‍රයි කරගන්න ඕනි. හොඳට වැඩි ගින්දරේ චිරි චිරි ගාලා සද්දයක් එනකන් ඔයාලා මේක ෆ්‍රයි වෙන්න දෙන්න. මෙන්න මේ වගේ චිරි චිරි සද්දයක් එනකොට අපි ලීක්ස් කොළ ටික දාලා පොඩ්ඩක් කලවම් කරලා ඉක්මනට ලිපෙන් බාගමු. නැත්නම් ඒකේ කොළ පාට ගතිය නැති වෙනවා. ඔයාලා ලීක්ස් කොළ වෙනුවට ලුණු කොළ දානවා නම් බත් එක ලිපෙන් බාලා විනාඩියක් විතර ගියාට පස්සේ දාන්න. නැත්නම් ඒක ඉක්මනටම මැලවෙන්න පුළුවන්. දැන් එහෙනම් අපි අපේ රසම රස එග් ෆ්‍රයිඩ් රයිස් එක හදාගෙන ඉවරයි. ලොකු මුදලක් දීලා කඩෙන් ගන්න නැතුව මේ විදියට ගෙදර හදලා රස බලන්න. එහෙනම් මේ වගේ රස වීඩියෝ එකක් කරන් මම ආයෙ එන්නම්.